ඉතින් අද අපි බලමු කොහොමද ෆිල්මෝරා software එකේ සිංහලෙන් ටයිප් කරන්නේ කියලා. සුබ දවසක් පිළිගන්නවා හැමදෙනාම විබෙක්ස් YouTube channel එකට. ඉතින් මම අද ගෙනාවේ කොහොමද අපි ෆිල්මෝරා software එකේ සිංහලෙන් ටයිප් කරන්න කියලා. මොකද මගෙන් ගොඩක් දෙනෙක් අහලා තිබ්බා කොහොමද ෆිල්මෝරා software එකේ සිංහලෙන් ටයිප් කරන්න කියලා. ඉතින් මේ ක්‍රමය ඔයගොල්ලෝ දන්නවත් ඇති නොදන්නවත් ඇති. මේක මම කරන ක්‍රමේ සිංහලෙන් ටයිප් කරන තව ක්‍රම තියෙනවා. හැබැයි මම අද කියලා දෙන්නේ මම කොහොමද ෆිල්මෝරා software එකේ සිංහලෙන් ටයිප් කරන්නේ කියලා. ඉතින් මේ ක්‍රමය වලට ෆිල්මෝරා software විතරක් නෙවෙයි ෆොටෝෂොප් වලට වගේ යූස් කරන්න පුළුවන්. මම ෆොටෝෂොප් එකේ සිංහලෙන් ටයිප් කරන්නේත් මේ විදිහටම තමයි. ඉතින් අපි බලමු කොහොමද මේක කරන්නේ කියලා. ඉතින් ඊට කලින් මේ channel තම තවල subscribe කරලා නැත්නම් දැම්ම ගිහලා පල්ලෙහා තියෙන හොතපඩ subscribe button එක click කරලා bell icon එක click කරලා notification all කියලා දාගන්න. ඒ වගේම මේ වීඩියෝ එක ගැන දැනගන්න ඔයාලගේ යාළුවෝ අතරේ මේක share කරන්න, ඒ වගේම like කරන්න, comment කරන්න. නොදන්න දෙයක් තියෙනවා comment section එකෙන් අහන්න. මම දන්න විදිහට හැම දෙයකටම උත්තර දෙනවා. ඉතින් මේ channel එක ගොඩක් බලලා තියෙන subscribe නොකරපු කට්ටිය. ඉතින් මම ඒගොල්ලන්ටත් කියනවා subscribe කරලා දිගටම එකතු වෙන්න මේ channel එකත් එක්ක. මේ channel එකේ ඔයගොල්ලන්ට Filmora, Photoshop ඒ වගේම ඉදිරියේදී character animation වගේ දේවලුත් ඔයගොල්ලන්ට මේ channel එකෙන් බලා ගන්න පුළුවන්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් අපි මුලින්ම කරන්න ඕනේ Filmora software එක open කරගන්න එක නෙවෙයි. අපි මුලින්ම කරන්න ඕනේ Google Chrome එක කරන එක. ඊට පස්සේ Google එකට ගිහිල්ලා අපි search කරගන්න ඕනේ Helakuru කියලා. Helakuru for PC කියලා search කරාම හරි. එතකොට Helakuru website එක නම www.helakuru.lk කියන website එක. මේකට යන්න. මේකට ගිහිල්ලා මම ගොඩක් දුරට කරන්න Helakuru software එක download කරගන්න එක. නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මෙතනින් type කරගන්න. ඉතින් මම මෙතන type කරගන්නකොට මට ගොඩක්ම ලේසි ක්‍රමය තමයි Helakuru software එක download කරගන්න එක. ඉතින් ඔයගොල්ලන්ට මෙතන පේනවා get Helakuru keyboard to your device කියලා තියෙනවා. ඉතින් මෙතන ඔයගොල්ලන්ට Android phone, iPhone, Huawei වලට ඒ වගේ Windows, Linux, Mac OS එකට වගේ මේක download කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙතන Windows නම් Windows icon උඩ click කරන්න. එතකොට ඔයගොල්ලන්ට මෙතන ඔයගොල්ලෝ සම්පූර්ණ නම දෙන්න. ඊට පස්සේ address එක දීලා ඔයගොල්ලන්ගේ phone number එක දීලා මෙතනින් ඔයගොල්ලන් තෝරගන්න පෞද්ගලික භාවිතය, වාණිජ භාවිතය තියෙනවා. ඔයගොල්ලෝ පෞද්ගලික භාවිතය නිසා පෞද්ගලික භාවිතය කියන එක select කරලා මෙතන නොමිලේ භාගත කරගන්න කියන එක click කරන්න. මෙතනින් ඔයගොල්ලන්ට ගෙවීමක් සිද්ධ කරන්න වෙනවා. ඉතින් ඒක ගෙවන්න නැතුව ඔයගොල්ලෝ නොමිලේ download කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට download වෙයි. දැන් මම download කරගෙන තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට සාමාන්‍ය software එකක් install කරනවා වගේ install කරගන්න විතරයි තියෙන්නේ. install කරගෙන එක ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ලැප් එක හරි PC එක හරි ඔයගොල්ලන්ට රීස්ටාර්ට් කරන්න. රීස්ටාර්ට් කරාට පස්සේ ඒක ඉන්ස්ටෝල් වෙලා සම්පූර්ණයෙන්ම හරියනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ Helakuru එක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගෙන උනාට පස්සේ ඔයගොල්ලෝ මෙතෙන්ට යන්න. මෙතන ඔයගොල්ලන්ට පෙන්නනවා අපේ ලැන්ග්වේජ් එක මොකද්ද තියෙන්නේ කියලා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන ලැන්ග්වේජ් එකට ගියාට පස්සේ මෙතන ඔයගොල්ලන්ට පෙන්නනයි සිංහල Helakuru keyboard කියලා. මෙහෙම එකක් නන් නැති මම වැඩිපුර එකක් දාගෙන තියෙන නිසා තමයි මේ විදිහට පෙන්නන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙතන සිංහල Helakuru keyboard කියන එකට මාරු වෙන්න. ඉතින් ඕගොල්ලන්ට මෙහෙම මාරු වෙන්න බැයි නම් ඕගොල්ලන්ට පුළුවන් Windows key එකත් එක්ක space button එක click කරන්න. එතකොට ඔයාලට සිංහල font එක මාරු වෙන්න පුළුවන්. ආයි සිංහල එකකින් ඉංග්‍රීසි එකට මාරු වෙන්න ඕන නම් ආයි Windows button එකයි space button එකයි press කරන්න. මම දැන් ඕක නිකන් කරලා පෙන්නන්න. මේ විදිහට press කරාම ඔයගොල්ලන්ට සිංහල එකට shift වෙනවා. ආයෙ මම තව සිංහල එකක් ඉඳ ඒකට shift වෙලා ආයෙ මේ විදිහට space button එකයි Windows button එකයි press කරපු ගමන් English keyboard එකට shift වෙනවා. ඉතින් මේ විදිහට ඔයගොල්ලෝ shift කරගෙන ඊට පස්සේ ඔයගොල්ලන්ට කරගන්න තියෙන්නේ ඔයාලට ආයෙ යන්න ඕන Google Chrome එකට. මම මේකෙන් පොඩ්ඩක් back වෙනවා දැන්ට. පස්සේ ඕගොල්ලෝ මෙතන සර්ච් කරගන්න ඕනේ Unicode to FM කියලා. මොකද අපි Helakuru එකෙන් ටයිප් කරන ඒවා ටයිප් වෙන්නේ Unicode විදිහට. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් ෆෝන් එකේ ටයිප් කරන විදිහට තමයි මේක ටයිප් කරන්න වෙන්නේ. හරි ලේසි ටයිප් කරන එක. හැබැයි ඉතින් මේකට ඔයාලට
ඩිසයින් දාන්න බෑ යුනිකෝඩ් වලින් තියෙනවා. අනික Filmora software එක යුනිකෝඩ් එකෙන් පෙන්වන්නේ නැහැ. FM කියන ෆොන්ට් එක තමයි මේක කන්වර්ට් කරගන්න ඕනේ. ඉතින් අපි මේ විදිහට සර්ච් කරගත්ත පස්සේ මුලින්ම ඔයගොල්ලන්ට පේන මෙතන www.gurulk.com කියලා වෙබ්සයිට් එකක් තියෙනවා. මේ වෙබ්සයිට් එක නෝ best real time sinhala unicode to fm මාලිති ෆොන්ට් කන්වර්ටර් කියලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේ කැමති එකකට යන්න පුළුවන්. ඉතින් මම වැඩියෙන්ම යන සයිට් එක තමයි මෙන්න මේ සයිට් එක. ඊට පස්සේ මේක කෙනෙක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙතන sinhala unicode ඉස්කෝල පොත කියලා තියෙනවා. ඊට පස්සේ fm මාලිති කියලා වැටෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙතන අර මං කිව්ව විදිහට Windows key එක space key එක press කරලා සිංහල වලට shift වෙලා මෙතන සාමාන්‍යයෙන් ඔයාලා ටයිප් කරන දේ ටයිප් කරගන්න ඔයාලට අවශ්‍ය දේ. මම මෙතනද ටයිප් කරගන්නවා. මම මෙතන ටයිප් කරන්නට අද මම කියලා දෙන්නේ කොහොමද සිංහල ටයිප් කරගන්නේ කියලා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් සාමාන්‍ය ඔයාලා ෆෝන් එකකින් සිංහල ටයිප් කරන විදිහට මේක ටයිප් කරන්න. ආයි කිසි අමාරුවක් නැහැ. ඊට පස්සේ ඔයාලට මෙතන පල්ලෙහාම පේනවා FM මලිති කියන එකකින් හතු පාටට අපි ටයිප් කරපු එකම ටයිප් වෙලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඉතින් මෙතන කිසිම වෙනසක් වෙලා නැහැ නේ කියලා. මෙතන ලොකු වෙනසක් වෙලා තියෙනවා. ඉතින් ඊළඟට අපිට පුළුවන් එක මේ විදිහට කොපි කරගන්න. ඉදිරි කොපි කරන්න පුළුවන්. නැත්නම් මෙතන copy to clipboard කියන එකට ඔයාලට මේක කොපි කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි Filmora software එක ඕපන් කරගන්නවා. ඕපන් කරගෙන ඔයාලට පුළුවන් මෙතන titles කියන එකට යන්න. title එකේ මම දැනට ගන්නවා default title කියන එක. ඒක අපේ timeline එක මේ විදිහට drag and drop කරගන්නවා. ඊට පස්සේ මම මේක double click කරනවා. එතකොට අපිට වැටෙන editing mode එකට වැටෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන ටයිටල් එක දාගන්න මේ විදිහට. අපිට පුළුවන් කොපි පේස්ට් කරගන්න මෙතන. දැන් කොපි කරලා පේස්ට් කරගන්න තියෙන්නේ. ඕගොල්ලෝ දන්නවා ඇති ෂෝට්කට් එක control එකයි v එකයි press කරලා කොපි පේස්ට් කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මෙතන වෙනවා ඉංග්‍රීසි අකුරු වගේක් තමයි වැටිලා තියෙන්නේ. අපි සිංහලෙන් ටයිප් කරපු එක. ඉතින් ඊළඟට අපිට මේක තියෙන්නේ සිලෙක්ට් කරලා මෙතන ෆොන්ට් එකෙන් තෝරගන්න ඕනේ සිංහල ෆොන්ට් එක. මගේ සිංහල ෆොන්ට් තියෙන්නේ උඩම. මේ විදිහට ඔයගොල්ලන් ටයිප් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ මේකේ ෆොන්ට් සයිස් එක අඩු කරගන්න. මම මේක 24 වගේ දාලා මෙතනින් මම ඒක වෙනස් කරගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට පේන මෙතන ඉංග්‍රීසි අකුරු වගේ තිබ්බට මෙතන ටයිප් කරලා තියෙන්නේ සිංහලෙන් කියලා. ඉතින් FM ෆොන්ට් එකේදී වෙන්නේ මේ විදිහම තමයි. දැන් ඔයාලට මම සාමාන්‍යයෙන් ආයි පෙන්නන්නම්. අපි අර සිංහලෙන් ටයිප් කරපු එක මෙතනට ටයිප් දාලා මේ තියෙන්නේ අපි ටයිප් කරගත්ත එක. ඒක මම කොපි කරගෙන ආයි මෙතෙන්ට පේස්ට් කරනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මෙතන අපි සිංහලෙන් ටයිප් කරා කියලා යුනිකෝඩ් වලින් මෙතනින් පෙන්වන්නේ නැහැ. කිසි දෙයක් පෙන්වන්නේ නැහැ. මෙතන අපි එහෙම ටයිප් කරගත්තා කියලා. ඉතින් අපිට මේ විදිහට ටයිප් කරගෙන යුනිකෝඩ් එක FM වලට කන්වර්ට් කරගෙන තමයි Filmora එක ටයිප් කරගන්න වෙන්නේ. ඉතින් මේ මම කරන ක්‍රමේ තව ක්‍රම ගොඩක් තියෙනවා. ඉතින් මම ලේසියට කරන්නේ මේ ක්‍රමයට තමයි. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට ෆොන්ට් එකේ සයිස් එක හදාගෙන මේ විදිහට එක හදාගන්න පුළුවන්. ඔයාලට පුළුවන් මෙතන බෝල්ඩ් කරගන්න ඉටලික් කරනවා ඉටලික් කරගන්න පුළුවන්. මේ විදිහට ඔයගොල්ලන්ට ලේසියෙන්ම පුළුවන් සිංහලෙන් ටයිප් කරගන්න Filmora software එකේ. ඉතින් මේ විදිහටම පුළුවන් ඔයාලට Photoshop එකෙත් ටයිප් කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් text style ටිකක් දෙන්න. ඔයාලා කැමති විදිහට advance වලට ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් text එක animation එකක් දානවා animation දාගන්න. ඒ වගේම තව text එකක් ඔයාලට මෙතනින් add කරගන්න පුළුවන්. මෙතන plus mark එක ක්ලික් කරලා පස්සේ තව ටෙක්ස්ට් එකක් මෙතෙන්ට ඇඩ් කරගන්න පුළුවන් මේ විදිහට. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලගේ PC එකේ සිංහල ෆොන්ට් ඉන්ස්ටෝල් කරලා තියෙන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන්ට ෆොන්ට් වලට ඇනිමේෂන් දාගන්න ඕන හැටි වීඩියෝ එකක් ඕන මට කියන්න. මම මොකද මේකෙන් ලොකු වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට මෙතන සිංහල ටයිප් කරන හැටි විතර මට
මම කියලා දෙන්නේ අද. ඉතින් මේ විදිහට හරි ලේසියෙන්ම සිංහලෙන් ටයිප් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ විදිහට හරි ලේසියෙන්ම ෆිල්මෝරා software එකේ සිංහලෙන් ටයිප් කරගන්න පුළුවන්. ඉතින් ඒකට ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම කරන්න ඕනේ දෙයක් තමයි මම කරන විදිහට නම් හෙලකුරු software එක download කරගන්න. ඔයාලට ඊට පස්සේ ලේසි සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ ෆෝන් එකේ සිංහලෙන් ටයිප් කරන විදිහටම ටයිප් කරගන්න. මම ඒකයි ගොඩක්ම හෙලකුරු software එකට ගියේ. අනිත් software වලින් මට සිංහල හොය ටයිප් කරන්න රෙඩිය. ගොඩක්ම ලේසි හෙලකුරු software එකෙන් සාමාන්‍ය ෆෝන් එක අපි සිංහලෙන් ටයිප් කරන විදිහටම ටයිප් කරගන්න. ඔයාලට පුළුවන් හෙලකුරු software එකෙන් ටයිප් කරගෙන වෙබ්සයිට් එක හරහා කන්වර්ට් කරගෙන ඕගොල්ලොන්ගේ එඩිටිංగ్ software එක Filmora software එකට හරි Photoshop හරි ඕනම software එකට ඒ ටයිප් කරගත්ත වචනේ copy paste කරගන්න සිංහල වචනයක් ලේසියෙන්ම ටයිප් කරගන්න පුළුවන් Filmora software එකේ. ඉතින් මම හිතනවා සිංහලෙන් කොහොමද Filmora software එකේ ටයිප් කරන්න කියලා හොයපු අයට මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් ඔයාලගේ දන්න තියලොන්ට මේක දැනගන්න ෂෙයා කරන්න, ඒ වගේම ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම තාමත් subscribe කරලා නැත්නම් දැම්ම ගිහලා පල්ලෙහා තියෙන අතපඩ subscribe button එක click කරලා bell icon එක click කරන notification all කියලා දාගන්න. එතකොට මේ වගේ වටින වීඩියෝස් ඔයාලටම ගන්න පුළුවන්. ඒ වගේම unboxing video, Photoshop tutorial වගේ දේවල් මම මේ channel එකේ කරනවා. ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්. මම ලෝදි දිසානායක.